හායි යාළුවනේ අද මම ආවා අපේ ගෙදර විදිහට කොහොමද තෝසේ හදන්නේ කියලා පෙන්වන්න. ඉතින් අපේ ගෙදර විදිහටම ලේසියෙන් තෝසේ හදාගන්න විදිය මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. මේ Shali&Senaka lifestyles. තෝසේ කියන්නේ ඉන්දියානු කෑමක්. ලංකාවේදීත් 5 star හෝටලේ ඉඳන් පෙට්ටි කඩේට යනකම් විවිධ රසයන්ගෙන් යුත් තෝසේ අපිට රස විඳින්න පුළුවන්. ඉතින් මේ තෝසේ හදාගන්නේ කොහොමද කියලා අපි බලමු. මුලින්ම උඳුවැට ග්‍රෑම් 150යි. සුදු කැකුළු හාල් 150යි. තිරිඟු පිටි ග්‍රෑම් 150යි. කඩල පරිප්පු ග්‍රෑම් 100යි. වතුර අවශ්‍ය විදියට. අවු මිරිස්, රතු ලූණු, සුදු ලූණු, කරපිංචා, බිත්තරයක්, පොල් කිරි. ඊට අමතරව ලුණු, උළු හාල්, සූදුරු, ආප්ප සෝඩා අවශ්‍ය වෙනවා. ප්‍රමාණ වලින් අපිට තෝසේ 10ක් විතර රසට හදාගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු තෝසේ හදාගන්න ක්‍රමය කොහොමද කියලා. මුලින්ම පිරිසිදු භාජනයක් අපි ළඟට අරගෙන ඒකට කඩල පරිප්පුයි, උඳුවැට ටිකයි, හාලුයි එකතු කරලා ඒ වගේ ගල්වැලි ඉවත් වෙනකම්, කුණු දූවිලි ඉවත් වෙනකම් හොඳට හොදලා පිරිසිදු කරගන්න ඕනේ. කෑමක් හදද්දී පිරිසිදුකම තමයි අංක 1. ඉතින් හොඳින් හොදගත්ත මේ ඇට වර්ග ටිකට වතුර කෝප්ප එකහමාරක් විතර දාලා පැය 6ක් 7ක් පෙඟෙන්න තියන්න ඕනේ. එඟුණු තරමට අපිට බ්ලෙන්ඩර් කරගන්න ලේසි වෙනවා. විශේෂයෙන්ම රැට කන්න නම් තෝසේ හදන්න ඕනේ. ඔයා උදේ මේ ඇට වර්ග පෙඟෙන්න තියන්න ඕනේ. ඊපස්සේ දවල් 1ට විතර මේක අඹරන්න අරගෙන හවසට ඔයාට මේ තෝසේ හදන්න පුළුවන්. පැය 6ක් විතර පෙඟුණු මේ ඇට වර්ග ටික වතුරෙන් බේරගෙන බ්ලෙන්ඩර් කප් එකට ටික ටික දාලා අපි පෙඟෙන්න තියපු වතුරම චුට්ටක් මිලිලීටර් 50ක් විතර දාලා බ්ලෙන්ඩර් කරන්න පටන් ගන්න ඕනේ. බ්ලෙන්ඩර් කරද්දී විශේෂයෙන්ම පිටි වගේ වෙන්න මේක හොඳින් අඹර ගන්න ඕනේ. නැත්නම් තෝසේකේ සොෆ්ට් එක නැති වෙනවා. බ්ලෙන්ඩර් කරද්දී වතුර ටික ටික දැම්මත් මිශ්‍රණය ටිකක් දියාරු වෙන්න පුළුවන්. ඒකට බය වෙන්න එපා. පුළුවන් තරම් මේ වගේ උකු ගතියකින් මිශ්‍රණය හදාගන්න ඔයා උනන්දු වෙන්න. මේ හදාගත්ත මිශ්‍රණයට පාන් පිටි, බිත්තර, ආප්ප සෝඩා එකතු කරගන්න වෙලාව. මුලින්ම අපි ආප්ප සෝඩා තේ හැඳි කෑල්ලක් එකතු කරගමු. ඊට පස්සේ බිත්තරය එකතු කරගමු. බිත්තර එකතු කරගද්දී පුළුවන් නම් ඔයාලා ඒකේ සිවි අයින් කරන්න. එතකොට බිත්තරෙන් එන පිළිගඳ ඔයාලට මගාරව ගන්න පුළුවන්. ඒකලා මේ බැටර් එකත් එක්ක බිත්තරේ හොඳට කවලම් කරන්න. බිත්තරේ කවලම් කරන එකෙන් අපිට මේ බැටර් එක ඉතාමත්ම සොෆ්ට් බැටර් එකක් විදිහට හදාගන්න පුළුවන්. මේ තියෙන්නේ හොඳින් කවලම් කරපුවත් බැටර් එක. දැන් මේ බැටර් එකට පාන් පිටි එකතු කරගමු. පාන් පිටි එකතු කරගත්තාම හොඳට කැට නැති වෙනකම් මේක මිශ්‍ර කරගන්න ඕනේ. මම ඉස්සෙල්ලා ඔයාට මේ මිශ්‍රණය දිය වුණොත් බය වෙන්න එපා කිව්වේ. අපි මේ අන්තිමට එකතු කරගන්න පාන් පිටි හින්දා. හැබැයි ගොඩාක් තියාරු මිශ්‍රණයකට පාන් පිටි අපිට ගොඩාක් දාන්න වෙනවා මං කියපු ප්‍රමාණවලට වඩා. ඉතින් අපි ගොඩාක් බැටර් එක දිය කරගන්නේ නැතුව හොඳ ගානකට බැටර් එක හදාගත්තොත් අපිට පාන් පිටි අඩුවෙන් පාවිච්චි කරලා මේ තෝසේක වඩාත් ගුණදායී විදිහට උඳු රස වැඩියෙන් දැනෙන්න හදාගන්න පුළුවන්. දැන් මේ මිශ්‍රණය හොඳින් ආවරණය කරගෙන හුලං වදින්න නැති වෙන්න අපි පැය 6ක් විතර පිපෙන්න ඉඩ තියන්න ඕනේ. මේ තමයි පැය 6කට පස්සේ පිපුණු මිශ්‍රණය. බලන්නකෝ ඒකේ සද්දේ. දැන් අපි මේ මිශ්‍රණය හොඳින් කවලම් කරගෙන මේක ඇතුලේ තියෙන වාතය ටික එළියට අරින්න ඕනේ. ඊට පස්සේ අපි මේකට පොල් කිරි එකතු කරගන්නවා. පොල් කිරි එකතු කරගෙන හොඳින් කවලම් කරලා ඒකටම අවු මිරිස්, රතු ලූණු, සුදු ලූණු, කරපිංචා එකතු කරගන්නවා. සමහර අය මේවා බෙදලා තෙලේ බෙදලා එකතු කරගන්නවා. ඒත් මම නම් මේවා අමුවෙන්ම දාන්නේ. එතකොට මේ තෝසේ මිශ්‍රණයට අමුතුම රසක් එකතු වෙන හින්දා. ඊට පස්සේ මේ මිශ්‍රණය හොඳට කවලම් කරගෙන අපි ලුණු ටිකකුත් එකතු කරගන්නවා අපේ රස අනුව. අන්තිමට අපි තෝසේ හදන ෆෑන් එකම තිපේ තියලා තෙල් ටිකක් දාලා ඒක රත් කරගන්නවා. මේ අවස්ථාවේ ඔයාලට ගිතෙල් තියෙනවා නම් ඒ දාන්න. එතකොටත් මේ තෝසේක ගොඩක්ම රස වෙනවා. ඊට පස්සේ සූදුරු ටිකකුයි උළු හාල් ටිකකුයි තෙලේ බෙද ගන්නවා. ගොඩාක් තෙලේ බෙදෙන්න ඕනේ නැහැ. ඒක ටිකක් රෝස්ට් වුණා නම් හොඳටම ඇති.
ඊට පස්සේ ඒ බෙදුණු උළුහාලුයි සූදුරුයි මේ මිශ්‍රණයටම එකතු කරගන්නවා. මේකෙන් අපේ තෝසේ මිශ්‍රණය ගොඩාක්ම රස වගේම ගලව ගන්නත් පහසු වෙනවා. දැන් අපිට තෝසේ හදන්න පුළුවන්. මුලින්ම රත් වුණු කබලට තෝසේ මිශ්‍රණයෙන් හැඳි දෙකක් දාගෙන ඉමීට රවුමට පැතලි කරගන්න ඕනේ. ඊට පස්සේ අපේ තෝසේ එකේ බුබුලු වෙනකම් පොඩ්ඩක් තෝසේ එක ඉදෙන්න ඉඩ තියන්න ඕනේ. ඊට පස්සේ වාගාව තියෙනවා නම් ගිතෙල් හරි ඔලිව් ඔයිල් හරි මේ තෝසේ එක උඩට වක් කරගන්න. මේකෙන් අපේ තෝසේ එක ගොඩාක් රස වගේම ගුණදායී වෙනවා. ගොඩක් ඉන්දියානුවන් නම් ගිතෙල් තමයි මේකට පාවිච්චි කරන්නේ. ඒත් අද මංගාව ගිතෙල් නැහැ. ඊට පස්සේ මේක තැම්බුණාට පස්සේ අනිත් පැත්ත හරවගෙන ඒ පැත්තත් ටිකක් තැම්බෙන්න දෙන්න. දැන් ඉතින් කන්න තමයි තියෙන්නේ. තෝසේ කන්න සාම්බාරුයි චට්නිත් මං හැදුවා. මම තෝසේ එක දුන්න මං අම්මට කන්න. බලන්නකෝ අම්මා ඒක කාලා මට දෙන රියැක්ට් එක. මේ වීඩියෝ එක බලපු ඔයාලට thank you so much. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඉස්සරහටත් එන වීඩියෝ දිගටම බලන්න. අපි ඔයාලට හැමදාමත් ආදරෙයි. සතුටින් ඉන්න.